එක හරි අපි අහන්නේ 46000ක් ගෙනල්ලා 1600ක් අපනයනය කරාට ඉතිරි ටිකට මොකද උනේ? සහෝතුමා ඒක තමයි දැන් අපි පොයින්ට් එක වැලියු මතු ඇඩ් කරාට පස්සේ 1600 ගානද ඉතුරු උනේ කියලා අපි අහන්නේ. ගරු මන්ත්‍රීතුමා මම හිතන්නේ ඒ ඉලක්කම් ටික බලන්න වෙයි 46000ක් ගෙනල්ලා 1600ක් න කොහොමවත් වෙන්න බෑ. ඒක තමයි මේක අනිවාර්යෙන් බැලිය යුතු කාරණයක්. ඒක තමයි අපිට මෙතන ස්ටඩි කරලා මේ අපි රිපෝට් එකක් දෙන්න. හරි අපිට මතු කරන්න ඕන කාරණා කීපයක් තියෙනවා ඊට කලින් පොඩ්ඩක් ඡන්දෙ සමතුමා මේ දැන් මෙතන මම දන්නේ එතුමාගේ නම අධ්‍යක්ෂකතුමානේ ඔබතුමාගේ තනතුර මොකක්ද? ඔව් මම මංගල විජේසිංහ එක්ස්පෝර්ට් ඩෙවලොප්මන්ට් බෝඩ් එකේ චෙයාර්මන්. එතුමා මතු කරපු කාරණේ ඒක හරි ඉන්ටරෙස්ටිං කාරණාවක්. දැන් එතුමා කිව්වේ ඒව ජෙම් කියලා අපි කිව්වට මෙතන මේ ආපු එක ඒක ඇතුලේ ඩයමන්ඩ් ගොඩක් තියෙනවා කියලා. නේද? එහෙම නේද කිව්වේ? ඒතොර ඇත්තටම ජෙම්ද ඩයමන්ඩ්ද කියන එකත් මෙතන මේකේ ස්ප්ලිට් එකක් නැහැනේ අපිට සෙපරේෂන් එකක් නැහැ. ඒතොර ඒක ඇතුලේ තියෙන බරපතලම தත්ත්වය තමයි ඉම්පෝට් එක ගැනත් අදහසක් නැහැ. රටට ගෙන්නන එක ගැනත් අපිට අදහසක් නැහැ. හරියටම ඔබතුමන්ලා ගාව ඩේටා ඇති සමහර විට යවන එක මොකද්ද කියලා. ඒතොර මේක ගැන හරියට පින්තූරයක් ගන්න ඕවරෝල් ෆිගර්ස් ටිකක් පෙන්වන්න අපිට හැකියාවක් නැහැ කියන එකනේ මේකේ අවසානයේ බොටම් ලයින් එකේ තියෙන. ඒක තමයි සභාපතිතුමා මතු කරපු කාරණා. ඒ නිසා දැන් ඊට පස්සේ ඕවස්සේ අර මැණික් මලු කතාත් වෙනවා වෙන මැණික් මලුත් මතු වෙන්න පුළුවන් එතකොට. මේ જાතියෙන් වෙන්නේ නැති අර මැණික් මල්ලත් එන්නේ නැත්තේ. මේ සභාපතිතුමාගේ ඌමනාව තියෙන්නේ එතකොට මේක ක්ලියර් කරගන්නනේ. ඒතර ඔබතුමන්ලා නියාමන කාර්යය සඳහා මැදිහත් වෙලා නැහැ රටට ගෙන්නද්දී යවද්දී එක තමයි ඉන්නේ. ඔන්න ඔතන බ්‍රිජ් කරන්න දැන් අලුත් වැඩක් ඕනේ. එහෙම නැත්නම් අපිට හිතන්න වෙනවා මේ ඉන්ඩස්ට්‍රි එක නියාමනය කරනවට අමතරව වෙන මොන හරි නියාමනය කරලා තියෙන්නේ කියලා මේ අධිකාරිය. ඒ නිසා දැන් ඒකට මැදිහත් වෙන්න ඕනේ. ඒ නිසා දත්ත ටික ඉතා ඉක්මනින් ලබා දෙන්න ඕනේ. සහ තව උතන දෙවෙනි කාරණයක් අපිට සාකච්ඡා කරගන්න හොඳයි උතනම දැන් ඔය මේක සන්නාබන අධිකාරිය සැලකිල්ලට ගන්න වෙනවා ඒක නිසා. සබ්ද පොඩ්ඩක් මේ කස්ටම්ස් එකත් එක්ක MOU එකක් අත්සන් කරන්න හදනවා කියලා කිව්ව පොඩ්ඩක් ඒකේ තත්ත්වය මොකක්ද කියලා දැනගෙනම ගියා නම් මම හිතන්නේ මොකද මේක ඩිරෙක්ට්ලි එක සම්බන්ධයි. කස්ටම්ස් එකත් එක්ක තොරතුරු ලබා ගැනීමට. ඒක දැන්ට මොන මට්ටමේ තියෙන්නේ සභාපතිතුමා? මේ ඇත්තම සභාපතිතුමී මේ ලේකම්තුමිය කියලා තියෙන ඇටර්නි ජෙනරල්ගෙන් අවසර ගණ්ඩායි කියලා මේ ෆෝමැට් එකට. නමුත් ඇත්තෙන්ම අපි ඇටර්නි ජෙනරල්ට ලියලා අනුමැතිය ඉල්ලුවා. ඊට අපි ඒක එනකලින් ඉන්න නැතුව MOU එක කස්ටමර් වලට ඇරියා ගිය සුමානේ. හරි. ඒකට කෙරුවා මේ අපිට මාසිකව ඇත්තම MOU එකේ කිසි දෙයක් තිබුණා අපි මම මේ කියන්නේ ඒකේ තිබුණා ගොඩක් දේවල්. නමුත් මම ඒකට ඇතුළත් කෙරුවා මාසික වාර්තාවක් ලබා දෙන්න කියලා ෆෝමැට් එකකුත් එක්ක මේ දත්ත අපිට මාසිකව ලබා දෙන්න. ඒකෙන් සමහරවිට මෙච්චර කල MOU එකක් තිබ්බා. තිබ්බේ නැහැ. දැනට තිබ්බේ නැහැ. අලුතෙන් තමයි. ඒතර MOU එකේ තියෙනවද මෙම්බර් කෙනෙක් අපේ ඕගොල්ලන්ගේ ඩිරෙක්ටර් බෝඩ් එකේ වාඩි වෙන්න ඕනේ කියලා එහෙම එකක්. නෑ ඒක තියෙන්නේ පනතේ. පනත තියෙනවද? ඔව්. ඒක අනිවාර්යයෙන්ම කරගන්නත් එපා. ඔය අර මේ මට පොඩි කාරණාවක් දැනගන්න ඕනේ. එක්ස්පෝර්ට් එකේදී මේ ආනයනය කරපු ගලුයි මෙහි ගලුයි සෙපරේට් කරලා ඔයගොල්ලෝ කොහොමද වෙනම වාර්තා ගන්නෙ? ඒ මොකක් හරි ක්‍රමයක් තියෙනවද? දැන් අපිට වාර්තාවක් ඉදිරිපත් කරන්නේ දේශීය ඒවා මෙහෙමයි ආනයනය කරපුවා එහෙමයි කියලා එහෙම කොහොමද කරන්නේ? ගරු මන්ත්‍රීතුමා සාමාන්‍ය අපේ ස්ටැටිස්ටික් ඩිපෙන්ඩ් වෙනවා. මෙතනදී ගොඩක් කස්ටම් එකේ මම හිතන්නේ එහෙම බෑ නේද? නෑ පුළුවන්. ඒක තියෙන ඩයමන්ඩ් එක්ස්පෝර්ට් එකයි අපේ ගල් එක්ස්පෝර්ට් එකයි දෙකක්. මේ පිටරටින් ඉම්පෝර්ට් කරන්නේ ගොඩක් විදිහට ඩයමන්ඩ් ගල්. ඒක ක්ලාසිෆිකේෂන් එක දීලා තියෙන්නේ කස්ටම් එකෙන්. නමුත් අපේ ගල් කියලා යන ප්‍රමාණයක් තියෙනවා. හරි ඒ කැටගරි එක තමයි එක්ස්පෝර්ට් කරන්න පුළුවන්. මගේ අදහස අනුව. ඔව් මෙතන අත්‍යවශ්‍ය නිවැරදි කිරීම කීපයක් කරගන්න තියෙනවා කියන එක පැහැදිලි කරගමු. මොකද මේ දැන් මල්ලක දැන් මැණික් කියලා තමයි දැන් කෝඩ් එක යටතේ ගේන්නේ. හැබැයි දැන් ඔබතුමාගේ පැත්තෙන් කියනවා මේක සැලකියුතු ඩයමන්ඩ් ප්‍රමාණයක් තියෙනවා කියලා. නේ? ඔය ටෝටල් එකම උනා ඩයමන්ඩ් ගේන්නත් පුළුවන් නේ. බොහෝ විට ගරු සභාපතිතුමා මේ ඉම්පෝර්ට්ස් කරලා කියන මම නිවැරදි නම් කරෙක්ට් කරන්න මේ ඉම්පෝර්ට්ස් කරන්න ගොඩක් විදිහට ඩයමන්ඩ්. ඩයමන්ඩ් තමයි ගොඩක් ඉම්පෝර්ට්ස් කරන්නේ. ඔය ඒක තමයි. ඒතකොට ටිකක් දැන් ඒ ගේන ප්‍රමාණය කිලෝග්‍රෑම් වලින් මනින්නේ. දැන් මල්ලක් විදියටනේ. දැන් ওই මල්ල ඇතුලේ මේ ඩයමන්ඩ්ස් උත් තියෙන්න පුළුවන් විශාල ප්‍රමාණයක්. දැන් ඒවා අර කියන විදියට අපතේ යන්නේ නැහනේ. ගොඩක් විට කැපෙන්නේ නැහනේ. පුංචි කෑල්ලක් හරි මොකකට හරි පාවිච්චි කරනවානේ. ඒකේ වටිනාකමක් තියෙනවානේ. අනිවාර්යයෙන්. ඒතකොට එතන ඇත්තටම ගැටලුවක් තියෙනවා නේද? දැන් මේ තියෙනවා කියන්නේ අපි ඒක අපේ බාරේ නෙමෙයි තියෙන්නේ. ඒකයි වැඩි තියෙන්නේ. කස්ටම්ස් එක බාරේ තියෙන්නේ. ඕක නෑ මැණික් හා ස්වර්ණාභරණ කියවම ඩයමන්ඩ් මැණික් වලට අදාළ නැද්ද?
අදාළයි. එහෙනම් ඉතින් ඒ නියාමනේ ඔබතුමාලා අතේනේ තියෙන්නේ. නෑ එනට එන එක අපිට එන එක නෑ එහෙම කියලා නෑනේ පනතේ. දැන් සභාව ඕ යන සියලුම දේවල්. ගරු සභාපතිතුමා ඔතන හරි මේ ඔබතුමා චූට්ටක් ගරු මන්ත්‍රීතුමා අපි හරි මේ ඔබතුමා කියන අදහස් කළ එක තමයි මේ සභාපතිතුමා ඔතන දැන් මෙතෙක් කල් වෙච්ච අඩුපාඩුවනේ මේ හයිලයිට් වෙන්නේ. හරි. එතකොට පනතේ තියෙනවා ගරු මන්ත්‍රීතුමා මතු කරා වාක්‍ය පිටින් ඒතොර පනතේ තියෙනවා කරන්න ඕන දේ. ඒතර මොන හරි හේතුවකට ඒක මග ඇරලා ඒක රේගුවට බාර දීලා නේ ඉන්න එකක් තියෙන්නේ. ඒක ඇතුලේ වෙන්න පුළුවන් ගැටලුව දැන් විගණාධිපතිතුමා මේ මන්ත්‍රීතුමා ඒ වගේම ඔබතුමාලා පැත්තෙනුත් මතු වෙනවා. මේක ඇතුලේ තියෙන්න පුළුවන් ඊට වඩා වෙනස්. දැන් අපේ තියෙන මූලිකම ප්‍රශ්නේ උනේ කිලෝ 46000ක් ගෙනල්ලා 46815 ගෙනල්ලා කිලෝ 1600 තමයි ගිහින් තියෙන්නේ. ඒතර දැන් මේක ඇතුලේ මතුවෙනවා මෙන්න මෙහෙම කරුණු කීපයක්. එකක් තමයි ප්‍රතිඅපනයනය කිරීමේදී යම් අධිකාරියට අහු නොවි ගිහින් තියෙනවා. අධිකාරිය දන්නෙත් නැහනේ. දැන් මේ data අපි ගන්නේ කස්ටම් එකෙන්නේ. අධිකාරියටත් අහු නොවි ගිහින් තියෙනවා. අපනයන එක්කෝ. ඒ ගිය ප්‍රමාණයට તો මුදල් ඇවිල්ලත් නැහැ. ඒක අධිකාරියට එහෙම අදහසකුත් නැහැ. ඒතකොට මුදල් ඇවිල්ලා තියෙනෙත් ආයේ මුදල් එන්න ඕන විදියටත් නෙමෙයි. අනේ මම ඒ වාක්‍ය වලින් වචනෙන් කියන්න. හරිනේ? එන්න ඕන විදියට නෙමෙයි මුදල් ඇවිල්ලා තියෙන්නේ. ඒතකොට රටට එකතු වෙන ආදායම දෙවන්ත ආකාරයක නේ රටේ ක්‍රියාවලියක් අවභාවිතා වෙලා තියෙනවා. ඒතකොට ඒක කාර්ය මේ අධිකාරිය පැත්තෙන් මොනිටර් නොවෙච්ච එකක් තමයි තහවුරු වෙන්නේ. ඊළඟට අපිට ඕකටම තව ප්‍රශ්නයක් මතුවලා තියෙනවා අහන්න ඕන එකක් තිබුණා. දැන් ඔය මේ 2024 කිලෝ 25000ක් ගෙනල්ලා තියෙනවා. හැබැයි ඒ අවුරුද්දේ වැට් එකක් තමයි අය කළා තියෙන්නේ. සභාපතිතුමා. එතකොට කිලෝ ඒ කියන්නේ වැට් එක අය කළා තියෙන්නේ. දැන් අපිට ප්‍රශ්නයක් ඇවිල්ලා මතුවෙනවා CIF value එක හැබැයි දැන් කිලෝ 11000ක් ගේන කොටත් 200 මිලියන 283ක CIF value එකක් තියෙද්දි 24 අවුරුද්දේ මිලියන 195යි. හරි. එතකොට දැන් මේ වැට් එක අය කරන්න ආරම්භ කිරීම ඇතුලේ මේ වැලියු එක අඩු කරාද කියන එක. දැන් ඔබතුමාලා පැත්තෙන් ඒකට දැන් ආනයනේදී මේ මොකක් හරි මේ 탁සීරුවට මැදිහත් වෙන්න එපා. දැන් 탁සීරුවට මැදිහත් නොවිච්ච කාරණයක් තියෙනවා. ඒතර මේ වැලියු එක ගණනය කළා ඒක කොහොමද ආවේ කියලා ප්‍රශ්නයක් තියෙනවා. ඒකේ මුළු ක්‍රියාවලිය ඇතුළෙම ගත්තම දැන් වැට් දැන් සාමාන්‍යයෙන් ශේෂ්ත්‍රයේ තියෙන ප්‍රශ්නේ තියෙන්නේ වෙනදා ගේන්න පුළුවන් ප්‍රමාණයට වඩා දෙවන්ත ගැටලුවක් ආවා වැට් එක ගැහුවට පස්සේ නේද 2024 ජනවාරියේ වැට් එක ගැහුවට පස්සේ වෙනද බල්ක් විදියට ගෙනාපු එක වෙනුවට ඒක ප්‍රශ්නයක්. හැබැයි දැන් මෙතන තියෙනවා කිලෝ 25000ක් ගෙනල්ලා තියෙනවා. හැබැයි CIF value එක කලින් එකටත් වඩා අඩුයි. එහෙම උනේ කොහොමද? කිලෝ 11000 ඉඳලා 25000ට යද්දි CIF value එක 283 ඉඳලා මිලියන 195 දක්වා අඩු වෙනවා. ඔබතුමා මොකක් කරිමතු කරන්නේ? මේ අධිකාරිය පනතත් වයලේට් කළා තමයි යන්නේ.